Hello guys, අද මම කියලා දෙන්නේ කොහොමද හරියටම සින්දුවක් ඩවුන්ලෝඩ් කරගන්න YouTube එකෙන් කියලා. ඉතින් ඔයා මුලින්ම බ්‍රවුසර් එකට යන්න ඕන. ඊට පස්සේ ඔයාලා YouTube එකට යන්න. ඊට පස්සේ ඔයාලා තෝරගන්න ඕන ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන සින්දුව. දැන් මෙතන ඇවිල්ලා තියෙනවා මට සින්දුවක් මම සින්දුව බලන්නේ. මට ඊට පස්සේ ඔයාලා මෙතන ෂෙයා කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ලින්ක් එකක්. එන්න එක කොපි කරගන්න. හරි, ඉතින් අපේ ෆස්ට් ස්ටෙප් එක ඉවරයි. ඊට පස්සේ ආයෙ ඔයා මෙතන සර්ච් කරන්න YouTube MP3 download කියලා. ඊට පස්සේ මේ උඩින් එන YMT කියන එක free YouTube to MP3 converter කියන එකට ගිහිල්ලා අර අපි අතන කොපි කරගත්ත ලින්ක් එක මෙතන පේස්ට් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන මේ රතු පාට අයිකන් එක දෙන්න. ඊට පස්සේ එයාලා තෝරගන්න මොකද්ද මෙයා කියන්නේ කියලා. දැන් අර අතන අපිට පේනවා ඔයාලට දැන් මේ ඒ සින්දුවේ ටයිටල් එක මෙන්න මෙතනටත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ හරියටම අපි තෝරගත්ත සින්දුව මොකද කියලා අපිට එතනත් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් කියන අයිකන් එක කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන ඩවුන්ලෝඩ් වෙලා. හරි, මේක ෆ්‍රී හින්දා පොඩ්ඩක් ඇඩ් වෙනවා. යාළුවනේ දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මේ තියෙන්නේ අපි ඒ ඩවුන්ලෝඩ් කරගත්ත සින්දුව. දැක්කද යාළුවනේ ඒ සින්දුව තමා දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. මම තඩියටෙක්. දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් යාළුවන්ටත් ෂෙයා කරන්න.